Star Kitchen LK. සුබ දවසක් ඔයාලට. මං අද අරන් ආවේ සුදුලුණු කරි එකක් හදාගන්න හැටි. මේ වගේ රසවත් ගුණවත් සුදුලුණු කරි එකක් අපේ ආහාර වේලට සතියකට දෙවතාවක්වත් එකතු කරගන්න පුළුවන් නම් ඒක ගොඩාක් හොඳයි. මොකද සුදුලුණු කියන්නේ අපේ ශරීරයේ ලෙඩ රෝග වලට ගොඩාක් ගුණදායක කෑමක්. ඒ විතරක් නෙමෙයි සමේ නිරෝගී බව, තරුණ බව ආරක්ෂා කරගන්නත් සුදුලුණු ගොඩාක් උදව් වෙනවා. ඒ ගැන අපි වීඩියෝ එක අතරතුරදී කතා කරමු. ආයුර්වේදයේ සුදුලුණු හඳුන්වන්නේ වේදනා නාශකයක් හැටියට. ඉතින් දිනපතාම අපේ ආහාර වේලට සුදුලුණු ටිකක් එකතු කරගන්න පහසුම ක්‍රමයක් ගැනත් මම වීඩියෝ එක අතරතුරදී කතා කරනවා. අපි දැන් බලමු සුදුලුණු කරි එක හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. මම මෙතන ලොකු සුදුලුණු බික් 30ක් අරන් තියෙනවා. ඒ වගේම රාම්ප, කරපිංචා, රතු ලුණු ගෙඩි දෙකක්, අම්මිරිස් කරලක්, ඒ වගේම සාමාන්‍ය ප්‍රමාණයේ කුරුදු පොත්තක්, උළුහල් තේ හැඳි කාලක්, දිය කිරි සහ මිටි කිරි, රසානුව ලුණු කුඩු, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක්, තුන පහ කුඩු තේ හැඳි භාගයක්. දැන් අපි මුලින්ම සාස්පානට සුදුලුණු ටික එකතු කරගෙන ඒකටම අපි ලෑස්ති කරගත්ත රාම්පකාර පිංචා, කපාගත් රතු ලුණු, ආමු මිරිස්, කුරුදු පොත්ත, ඔලුහල් තේ හැඳි කාලත් එකතු කරලා ඒකටම රසානුව ලුණු කුඩු, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, තුන පහ කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරලා මේ ටික ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. මම සාමාන්‍යයෙන් සුදුලුණු කරි හදනකොට මිරිස් කුඩු එකතු කරගන්නේ නැහැ. මොකද සුදුලුණු වලත් පොඩි සැරක් එන නිසා මිරිස් කුඩු එකතු කරොත් සැර ගතිය ටිකක් වැඩි වෙන නිසා. ඒක ඔයගලන්ගේ කැමැත්ත පරිදි එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේකට දිය කිරි ටිකත් එකතු කරලා ඒකත් ටිකක් කලවම් කරගමු. දැන් ගින්දර සාමාන්‍ය මට්ටමේ තියලා අපි දිය කිරෙන් මුලින් මේ සුදුලුණු ටික තඹ ගන්න ඕනේ. මම දිය කිරි කෝප්ප කාලක් වගේ තමයි එකතු කරගත්තේ. අපි මිටි කිරිත් එකතු කරගන්න නිසා සුදුලුණු තැම්බෙන්න ගොඩක් වෙලා යන්නේ නැති නිසා දිය කිරි වැඩි කරගන්න එපා. දැන් මේ දිය කිරි ටිකත් හින්දිලා සුදුලුණු ටික බාගෙට වගේ තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේ වෙලාවේදී සුදුලුණු ටික පේන නොපෙනෙන මට්ටමට වගේ මිටි කිරි ටික එකතු කරගමු. මම අද මේ කරි එක ටිකක් හින්දලා වගේ ගන්න නිසා තමයි මේ ප්‍රමාණයට මිටි කිරි එකතු කරගත්තේ. ඕගලන්ට ග්‍රේවි අවශ්‍ය ප්‍රමාණයට මිටි කිරි ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් මේ මිටි කිරි එකතු කරලා විනාඩි 5ක් වගේ ගිහිල්ලා තියෙන්නේ. අපි වරින් වර මිටි කිරි එකතු කරගත්තට පස්සෙත් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. ඔයාලා දන්නවද මේ සුදුලුණු කියන්නේ කොලෙස්ටරෝල් වලට, අතිරුධිර පීඩනයට, පිළිකා මර්ධනයට, ස්නායු පද්ධතියට, ප්‍රතිශක්තිකරණ පද්ධතියට ගොඩාක් ගුණදායක කෑමක්. ඒ විතරක් නෙමෙයි මම මුලින් කිව්වා වගේ අපේ සමේ නිරෝගීමත් බවට, තරුණ බව රැක ගන්නත් සුදුලුණු ගොඩාක් උදව් වෙනවා. මොකද සුදුලුණු වල ශරීරයේ විෂහරණය කිරීමේ සුවිශේෂී හැකියාවක් පවතින නිසා සමේ අඳුරු බව නැති කරලා සම පැහැපත් කරන්න ඒක උදව් වෙනවා. ඒ විතරක් නෙමෙයි ශරීරයේ කොලජන් රැක ගැනීමේ හැකියාවකුත් සුදුලුණු වලට තියෙන නිසා සමේ රැලි වැටීම්, එල්ලා වැටීම් පාලනය කරලා සමේ තරුණ බව රැක ගන්නත් සුදුලුණු වලට හැකියාව තියෙනවා. ඉතින් පුළුවන් හැම වෙලේකම මේ වගේ සුදුලුණු කරි එකක් අපේ ආහාර වලට එකතු කරගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි නේද? දැන් මිටි කිරි ටිකත් හින්දීගෙන එන්නේ. සුදුලුණු ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. අපි දැන් පොඩ්ඩක් වරින් වර මේ විදිහට ආයෙත් පොඩ්ඩක් කලවම් කරගමු. ඕගලන්ට හැම වෙලේම කාර්ය බහුල වෙලාවට මේ වගේ සුදුලුණු කරි එකක් හදන්න කාල වේලාව නැත්නම් ඔයාලට පුළුවන් බත් එක උයන වෙලාවටම රයිස් කුකර් එකේ ස්ටීමර් කොටසට සුදුලුණු බික් කීපයක් දාලා බත් එකෙන් එන හුමාලෙන් මේ සුදුලුණු ටික ස්ටීම් කරගන්න. එතකොට අමතර කාලයක් වැය කරගන්නේ නැතුව පහසුවෙන්ම සුදුලුණු ටික ස්ටීම් කරගන්න පුළුවන්. හැබැයි හුමාලේ ඇවිල්ලා විනාඩි 5ක් 10ක් අතර සුදුලුණු ටික බාගන්න. මොකද බෙරි වෙන්නම ස්ටීම් කරගන්න එපා. හැබැයි ඉතින් මේ වගේ කිරි රසට සුදුලුණු කරි එකක් කනවා වගේ රසයක් ඒ විදිහට කනකොට නම් එන්නේ නැහැ. දැන් නම් මගේ සුදුලුණු ටික හොඳට තැඹිලා තියෙන නිසා මම ලිප ඔෆ් කරගන්නවා. ඕගලන්ට පුළුවන් සුදුලුණු කෑල්ලක් කාලා හරි හැන්දෙන් පොඩ්ඩක් තද කරලා හරි බලන්න සුදුලුණු ටික හොඳට තැඹිලා තියෙනවද කියලා. ගොඩාක්ම බෙරි කරගන්නත් එපා. හැබැයි අමුවට ගන්නත් එපා. මොකද ગેස්ට්‍රයිටිස් තියෙන අයට සුදුලුණු අමුවට කන එක ඒ තරම් හොඳ නැහැ.
මගේ සුදුලුණු ටික නම් ගානට තැම්බිලා සුදුලුණු කරි එක හරිම රසට හරිම සුවඳට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් යහපත් ශරීර සෞඛ්‍යයක් පවත්වාගෙන යන්න මේ වගේ සුදුලුණු කරි එකක් පුළුවන් හැම වෙලාවෙම ආහාර වේලට එකතු කරගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. එහෙනම් ඔයාලා මේ විදිහට සුදුලුණු කරි එකක් හදලා රස බලලා මට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මගේ තවත් අලුත් රෙසිපීස් දැනගන්න ස්ටාර් කිචන් එකේ Facebook page එක follow කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.